ඔෆිස් එකක වැඩ කරත් ගෙදර නිකන් හිටියත් කොහම වුණත් අපිට නිතරම කතා කරන්න ඕන ඉංග්‍රීසි වාක්‍ය තියෙනවානේ. ඉතින් ඒ වගේ වාක්‍ය 20ක් මම ඔයාලට ගෙනලා දීලා තියෙනවා මේ වීඩියෝ එකනොත්. ඉවර වෙනකම් බලන්න මොන වගේද කොහොමද ඔයා නිතරම කතා කරන සිංහල වාක්‍ය නේද මේ ඉංග්‍රීසියට හරවලා තියෙන්නේ කියලා වට තේරෙයි. සිකුරාදයි සෙනසුරාදයි ඉරිදයි නිවාඩු. සිකුරාදයි සෙනසුරාදයි ඉරිදයි සිකුරාදා පොය තිබුණා කියලා හිතන්නකෝ. ඉතින් දවස් 3ක් නිවාඩු. ඊට පස්සේ සවුන්ද වැඩට ආවට පස්සේ ඔයාගේ යාළුවාගෙන් අහනවා කොහොමද ඔයාගේ සතියාන්තය? How was your weekend? How was your weekend? අපිට ඕක අහන්න පුළුවන් කොහොමද එයාගේ සතියාන්තය? How was his weekend? How was his weekend? ඔහුගේ සතියාන්තය කොහොමද? ඇයගේ සතියාන්තය කොහොමද? How was her weekend? How was her weekend? මේ විදිහට එක එක වචන ආදේශ කරලා ඔයාට වාක්‍ය තනා ගන්න පුළුවන්. ඊට පස්සේ මට උදව්වක් කරන්න do me a favor. මට උදව්වක් කරන්න. එයාට උදව්වක් කරන්න. do him a favor. ඇයට උදව්වක් කරන්න. do her a favor. අම්මට උදව්වක් කරන්න. do mother a favor. අම්මට උදව්වක් කරන්න. යාළුවාව වෙලේ ඉඳලා කියවනවා තොරතෝංචියක් නැතුව කියවනවා. අපි අතර මේ වගේ යාළුවෝ ඕන තරම් ඉන්න ඕනම පුද්ගලයෙක් ඉන්නවනේ. ඉතින් මේ වගේ වෙලාවට වාට කියන්න පුළුවන් එපා වුණාට පස්සේ එයාගේ කතා කිරිල්ල විනාඩි 5කට කටවා ගන්නවද? just shut up for 5 minutes. විනාඩි 5කට කටවා ගන්නවද? ඊට පස්සේ දැන් ඔයා ඕක අහන විනාඩි 10කට කටවා ගන්න. විනාඩි 10කට වැඩි ඕනේ නැහැ. විනාඩි 10කට කටවා ගන්න. just shut up for 10 minutes. ඒ වගේ එක එක වචන ඇඩ් කරලා ඔයාට වාක්‍ය හදා ගන්න පුළුවන්. මම ඔෆිස් එකේ ඉන්නේ. කවුරු හරි කෝල් කරලා අහනවා. ඔයා කොහෙද ඉන්නේ? මම ඔෆිස් එකේ ඉන්නේ. මම ඉස්කෝලේ නෑ. I'm at school. මම ඔෆිස් එකේ ඉන්නේ. මම පොලිසියේ නෑ. I'm at police station. එහෙම කියලා කියන්න පුළුවන්. ඔයා මම ඔෆිස් එකේ ඉන්නේ. I'm at office. ඔයා සතියක් විතර අසනීප වෙලා ඉන්නවා. ඔෆිස් එකට යන්න විදියකුත් නැහැ. ඉස්කෝලේ යන ළමයෙක් නැහැ. ඉස්කෝලේ යන්න විදියක් නැහැ. ඉස්කෝලේ උගන්වන ගුරුවරයෙක් නැහැ. උගන්වන්න යන්න විදියකුත් නැහැ. මොනවාම හරි හේතුවක් නිසා. කුලියක් මලියක් කරගන්න කෙනෙක් නැහැ. එහෙම යන්න විදියකුත් නැහැ. සතියක් විතර අසනීප වෙලා ඉන්නවා. කවුරු හරි කෙනෙක් අහනවා ඔයාට කොහොමද දැන්? සතියක් විතර බෙහෙත් බිව්වට පස්සේ මොකද වෙන්නේ? මට දැන් ගොඩක් හොඳයි. I feel much better. මට දැන් ගොඩක් හොඳයි. ඒක මගේ දිවාග තිබුණේ. දැන් ඔයා කවුරු හරි ඔයාගෙන් වචනයක් අහනවා. හරි මොකක් හරි ඒක තේරුම හරි අහනවා. ඔයාට ඒක දිවාග තියෙනවා. හැබැයි ඒක මතකෙට එන්නේ නැහැ. එහෙම කියලා කියනවනේ. ඒක මගේ දිවාග තිබුණේ. It's on the tip of my tongue. ඒක මගේ දිවාග තිබුණේ. It's on the tip of my tongue. ඔක සුලභව නිතරම වගේ භාවිතා කරන සිංහල වාක්‍යයක් තමයි මේක. ඒක මගේ දිවාග තිබුණේ. ඔන්න දැන් කෙනෙක් මොනවා හරි කියව ඉන්නවා. වැඩකට නැති අය කතා කර ඉන්නවා කියලා හිතන්නකෝ. එහෙම නම් ඔයා අහනවනේ. මොනවද ඔය කියන්නේ? What are you talking about? මොනවද ඔය කියන්නේ? What are you talking about කියලා අහනවනේ. What are you talking about? එයා මොනවද ඔය කියන්නේ? What is he talking about? එයා මොනව ගැනද කතා කරන්නේ? What is he talking about? ඇය මොනව ගැනද කතා කරන්නේ? What is her talking about? අපි හමු සමන් මොනව ගැනද කතා කරන්නේ? What is someone talking about? මම මේ දවස්වල ඩයට් කරනවා. මහත වැඩි නිසා කෙට්ටු වෙන්න ඕන කියන ඩයට් කරනවා කියලා කියනවනේ කට්ටිය. ඉතින් කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? I am on a diet. මම වැඩි කෑම ගන්නෙ නෑ මේ දවස්වල. ඩයට් කියලා කියන්නේ කෑම අඩුවෙන් ගන්නවා, ආහාර පාලනය කරනවා කියන එකනේ. I am on a diet. මම වැඩි කෑම ගන්නෙ නෑ මේ දවස්වල. අපි කියමු ඔහු වැඩි කෑම ගන්නෙ නෑ මේ දවස්වල. He is on a diet. අම්මා ඔයාගෙන් අහනවා පුතේ කෑම කාලා ඉවරද? තවම නෑ. Not yet. එතකොට තව කවුරු හරි අහනවා ඔයාගෙන් ඔයා ඉස්කෝලේ ගිහිල්ලා ඉවරද? තාම නෑ. Not yet. තාම නෑ. ඒ කියන්නේ තාමත් ඉස්කෝලේ යනවා කියන එක. ඔයා පන්ති ගිහිල්ලා ඉවරද? තාම නෑ. Not yet කියන්නේ තවම නෑ කියන එක. බයික් එකේ යනවා පුදුම වේගයකින් යන්නේ වාගේ යාළුවා. ඔයා පිටිපස්සේ යනවා. එතකොට කියනවා බයික් එකේ වේගය අඩු කරගන්න. ඔහොම ගියොත් යන්න වෙන්නේ මෝචරියට තමයි. slow down your bike. ඔයාගේ බයික් එකේ වේගය අඩු කරගන්න. slow down your bike. ඔයාගේ බයික් එකේ වේගය අඩු කරගන්න. ගෑරේජ් එකට ගිහිල්ලා ගෑරේජ් බාස්ගෙන් අහනවා මේ මගේ කාර් එක හදාගන්න කොච්චර වෙලාවක් යයිද? ඒකට ඇත්තටම වෙලාව යනවා මහත්තයෝ. It really takes time. ඒකට වෙලාව යනවා. සද්ද කරන එක නවත්තන්න. ගොඩක්ම කෑ ගහනවා කවුරුන් හරි දැන් වටේ ගෙවල් වලට හරිම කරදරේ.
ඊට පස්සේ ළඟට ගිහිල්ලා ඔයා කියනවා සද්ද කරන එක නවත්තන්න. stop making so much noise. ඔය වගේ සද්ද කරන එක නවත්තන්න. stop making so much noise කියලා ඔයා ගිහින් කියනවා. ඔයාගේ යාළුවේ හොඳටම බීලා ඔයාට කෝල් එකක් දීලා යනවා රාජකාරී කටයුත්තක් ගැන. එතකොට ඔයාට කතා කරන්න පුළුවන්ද? බිව් මිනිස්සෙක් එක්ක කිසිම දෙයක් එයාට මතක හිටින්නේ නැහැ. ඔයා කතා කරලා එයාට තේරුම් කරවන්නත් බෑ. එහෙමනම් ඔයා කියනවා ඔයාට මම හෙට කතා කරන්නම්. talk to you tomorrow. ඔයාට මම අනිද්දාට කතා කරන්නම්. talk to you the day after tomorrow. මෙන්න මේ වාක්‍යයත් නිතරම වගේ කෙනෙක් අහන දෙයක්. ඔයාගේ විනෝදාංශ මොනවද? මම නම් ඉතින් සාමාන්‍යයෙන් මුද්දර එකතු කරනවා, ටීවී එක බලනවා, ෆිල්ම් බලනවා, පත්තර කියවනවා, ගේම් ගහනවා වගේ දේවල් කියන්නේ. එතකොට ඔයාගේ විනෝදාංශ මොනවද? what are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවද? ඔයාගේ පුතා සෙල්ලම් බඩුවක් ඉල්ලලා රුපියල් 1000ක් එනවා සෙල්ලම් බඩුවේ වටිනාකම. ඉතින් ඉල්ලලා අඬනවා. මට සෙල්ලම් බඩුව ඕනි කියලා. ඔයා ඒ වෙනුවට රුපියල් 250ක සෙල්ලම් බඩුවක් එයාට අරන් දෙන්න හදනවා. එතකොට එයා කියනවා එපා මට ඒක එපා. මට 1000කමයි ඕන. එපා මට ඒක එපා. no I don't want it. එපා මට ඒක එපා. ඔයා නුවර ඉඳලා කොළඹ යනවා කියලා හිතන්න. ඔයා නුවර ඉඳලා කොළඹ යනවා යාළුවෙක් එක්ක. යාළුවෙක් එක්ක නුවර ඉඳලා කොළඹ යනකොට උදේ 8 වෙනකොට ඉන්ටර්විව් එකක් තියෙනවා. නමුත් ඔයා යන යාමට යන්න හම්බ වෙන්නේ උදේ 10වත් වෙනවා කොළඹට යනකොට. එතකොට ඔයා යාළුවට කියනවා අයියෝ ඔයා යන්නේ හරි ස්ලෝනේ. ඔයා හරි හිමීටනේ යන්නේ. ටිකක් ස්පීඩ් කරලා යමු. ඔයා යන්නේ හරි ස්ලෝනේ. you are driving too slow. ඔයා යන්නේ හරි හිමීට. ඔයා ස්ලෝ තමයි drive කරන්නේ. you are driving too slow. ඔයා මට විහිළු කරනවද? මොනවා හරි දෙයකට ඔයාට විහිළු කරනවා. ඒක හොඳටම යාළුවට තේරෙනවා. යාළුවා තේරුණාට පස්සේ යාළුවා අහනවා are you kidding me? ඔයා මට විහිළු කරනවද? ඔයා මට විහිළු කරනවද කියලා අහනවා. ඊට පස්සේ මේක නිතරම අහන දෙයක් නේ. අලුතෙන් කෙනෙක් හරි පරණ යාළුවෙක් හරි කාලයකට පස්සේ හම්බුනාට පස්සේ ඔයාගේ ගාව එයාගේ නම්බර් එක නැත්තම් ඔයා අහනවා what is your phone number? ඔයාගේ ෆෝන් නම්බර් එක මොකද්ද? what is your phone number? මොකද්ද ඔයාගේ ෆෝන් නම්බර් එක? වහින්න වගේ තියෙනවා. නමුත් ඒක ඔයාට කෝල් කරලා අහන කෙනා ඒක දන්නේ නැහැ නේ. තියා කෝල් කරලා අහනවා අද කොහොමද කාලගුණේ? what is the weather like? අද කොහොමද කාලගුණේ කියලා අහනවා. what is the weather like? කාලගුණය කොහොමද? ඔයා කියනවා ඔයාට කවුරු හරි කියනවා අනේ මට මේ වැඩේ කරලා දෙන්න පොඩ්ඩක්. අද හවස් වෙනකොට මට මේක ඕන හැබැයි. එතකොට ඔයා වැඩ ගොඩ කියනවනේ මට වෙලාව නැහැ. I don't have time to do it. මට ඒක කරන්න වෙලාව නැහැ. I don't have time. ඔයා වීඩියෝ එක බැලුවා නම් ඉවර වෙනකම්ම කොයිතරම් වටින වාක්‍යද කියලා වට තේරෙනවා ඇති. තාමත් ඔයා මම subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, like කරන්න, share කරන්න, comment කරන්න වගේ යාළුවෝ අතරත් share කරන්න. ඒ වගේම තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු.